මචං මේක 155cc bike එකක් කියලා කිව්වොත් විශ්වාස කරනවද? පාරේ යන ගොඩක් අය හිතන්නේ මේක 600cc racing bike එකක් කියලා. අන්න ඒ තමයි Yamaha R15 V4. Yamaha R15 V4 කියන්නේ Yamaha R series පවුලේ පොඩිම රේසිං මැෂින් එක. හැබැයි පෙනුමෙන් නම් R1 R7 වගේ ලොකු සුපර් බයික් එකක් වගේමයි. මේකේ තියෙන්නේ liquid cooled 155cc SOHC 4 valve engine එකක්. එන්ජිමෙන් 18.4 PS power සහ 14.2 නිව්ටන් මීටර් ටෝක් නිපදවනවා. 6 speed gearbox එකක් එක්ක එන මේ බයික් එකට Yamaha ලගේ famous VVA variable valve actuation technology එකක් තියෙනවා. ඒ කියන්නේ low RPM වලත් පුල් එක හොඳයි, high RPM වලත් පට්ට පවර් එකක් දෙනවා. 0 to 100 km per hour යන්න තප්පර 13කට වගේ ගන්නවා. টොප් ස්පීඩ් එක 140 km per hour පැනලා යන්න පුළුවන්. ඒත් R15 V4 එකේ ඇත්තම සෙල්ලම තියෙන්නේ ෆීචර්ස් වල. Upside down USD forks, dual channel ABS, traction control system, assist and slipper clutch, quick shifter සමහර වේරියන්ට් වල, Bluetooth connectivity, Y Connect app support, track සහ street display modes. මේ ෆීචර්ස් ගොඩක් 300cc bike වලවත් නැති ෆීචර්ස්. ඩෙල්ටා බොක්ස් ෆ්‍රේම් එක නිසා කෝනර්ස් වලදී මේ බයික් එක රේල් පාරක යන ට්‍රේන් එකක් වගේ ස්ටේබල්. රේසිං ට්‍රැක් එකකට ගියොත් තමයි මේකේ ඇත්ත ටැලන්ට් එක තේරෙන්නේ. Fuel tank capacity 11 liters. Mileage එක සාමාන්‍යයෙන් 45 km per liter වටේ ලැබෙනවා. ඒ කියන්නේ පවර් සහ ඉකොනොමි දෙකම එකට දෙන මැෂින් එකක්. 155cc class එකේ කිං කෙනෙක් තෝරන්න කිව්වොත් ගොඩක් බයික් ලවර්ස්ලාගේ පළවෙනි තේරීම තවමත් Yamaha R15 V4. ඔයාට R15 V4 එකක් තිබ්බොත් টොප් ස්පීඩ් එක කීයක් ගිහින් තියෙනවද? කමෙන්ට් එකක් දාගෙන යන්න.